හිත හදා ගැනීම පිණිස මම තව කාරණාවක් සිහි කළොත් එහෙම. ඒක මම හිතනවා ඔය ළමයි ඒක හිතුවොත් හොඳයි කියලා. ඒ තමයි අපේ ජීවිතේ අපි වාසනාව කියලා හිතන්නේ ලැබීම. ලැබීම වාසනාවක් කියලා හිතනවා. නොලැබීම අවාසනාවක් කියලා හිතනවා. මම හිතනවා ඕක ඒකාන්ත කොට ගැනීම මිත්‍යාව. ඒ නිසා තමයි කෙල්ලෝ කොල්ලෝ යාළු වෙනකොට සතුටු වෙනවා, අතහැරලා යනකොට දුක් වෙනවා. දරුවන් ලැබෙනකොට සතුටු වෙනවා, දරුවන් නැතිකොට දුක් වෙනවා. ඥාතින් අතහරිනකොට දුක් වෙනවා, ඥාතින් පිළිවර ගන්නකොට සතුටු වෙනවා. රස්සා ලැබෙනකොට සතුටු වෙනවා, රස්සා නැතිකොට දුක් වෙනවා. ඒක නැතිවීම කරුණ කියලා හිතනවා, ලැබීම වාසනාව කියලා. නමුත් මට කියන්න ස්වාමීන් වහන්සේ දැන් පටාචාරට හැම දෙයක්ම නැති වුණා. දරුවෝත් නැති වුණා, ගෙවල් නැති වුණා, ඔක්කොම නැති වුණා. ඒ නැති වුණේ ඇගේ වාසනාවටද අවාසනාවටද? වාසනාව. ඔය එක තැනක හරි නැතිවීම නොවුණා නම් ඇයට නිර්වාණය නැමැති වාසනාව ලැබෙන්නේ නැහැ. මේ නිවන කියන එක ඇයට පින් නැති බවක් නෙවෙයි. කාශ්‍යප බුද්ධ ශාසනය හෝ විපස්සී බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ පටාචාර බුදුරජාණන් වහන්සේගේ නැගණිය වෙලා උපදිනවා. ඒ නැගණිය තව තමන්ගේ සහෝදරියොත් එක්ක එකතු වෙලා බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නයට ආවාසගයක් හදලා පූජා කරනවා. ඒකට බුදු කෙනෙකුට රහතන් වහන්සේලාට වැඩි ඉන්න ආවාසගයක් හදලා පූජා කරපු ඈ තමයි සිටුමැදුරෙන් පැල්පතට වැඩින්නේ. ඒකට කලින් විහෙර විහාර කරපු පින් නැති කෙනෙක්ද මේ? පින තියෙනවා. ඇගේ පින මොහු වෙලා එකතු වෙලා ආවේ නිර්වාණයට. නිසා මේ නිකන් කොල්ලෝ කෙල්ලෝ නිකන් වද වේදනා විඳ විඳ දුක් විඳ විඳ ඇති උන්ගේ පින තියෙන වෙන පැත්තකට. ඒ මාවතට නොයන තාක්කල් විඳව ඉන්නවා. මේ කොල්ලෝ කෙල්ලෝ අතර ඉන්නවා. දැන් පටාචාරට තරම් නැස්පැත්තියක් වෙච්ච කෙල්ලෝ නෑනේ. අඟුලිමාලට තරම් මහා විනාශයක් වෙච්ච කොල්ලොත් නෑනේ. ඉතින් ඒ නිසා හේතුව තමන්ගේ පුණ්‍ය සංස්කාර තමන්ට කොහොමදත් හොයාගන්න බෑනේ. ඉතින් ඒ නිසා මේ ධර්මයකින් ජීවිතේ හැඩගස්ව ගන්නකොට තමන්ට කාලයක් යනකොට තේරෙනවා තමන්ගේ ජීවිතේ කොයි පැත්තද හැදෙන්නේ කියලා. ඒතර කියන්නේ කි දුවේ පුතේ අර ඔයාලට නොලැබීම කියලා කියන එක අවාසනාව කියලා ගන්නත් එපා. ලැබීම වාසනාව කියලා ගන්නත් එපා. දැන් අපි කිසා ගෞතමී ගමු. කිසා ගෞතමීට ජීවිතේ ලැබිච්ච ලොකුම ලැබීමක් තමයි මහා බෝධිසත්වෝ සිද්ධාර්ථ කුමාරයාගේ ගෙල සැරසූ මුතු මාලය. එතකොට සිදුහත් කුමාරයාගේ ගෙලට දාපු මුතු මාලය කියන්නේ කොච්චර වටිනා දෙයක්ද? රම්ම්‍ය සුරම්ම්‍ය සුබ මාලිගා තුනදී. උන්ට ඒ මාලේ ලැබුණා කිසා ගෞතමීට. නිබ්බුත පද කියලා. ඒකට අපි ලැබීම වාසනාව. ඉතින් එයා හිතන්නකෝ ඒක එයාගේ වාසනාව කියලා. ඒ කිසා ගෞතමීම දරුවා මැරුණා. තමන්ගේ දරුවෙක් මැරිච්ච එක කොච්චර අවාසනාවක්ද කියලා හිතන්නකෝ. සමාජ කතාවක්. නමුත් දුවේ පුතේ ඔයාලා දැන් මට කියන්න කිසා ගෞතමීට වාසනාව උදා වුණේ මුතුහර ලැබිලාද දරුවා මැරුණාට පස්සේ? දරුවා මැරුණාට පස්සේ. ඇයට වාසනාව ලැබෙන්න මුතුහරක් නෙවෙයි ඕනේ. ඇයට එයාගේ විමුක්තියට තියෙන මේ වාසනාව උපද්දවන්න දරුවා නැති වෙන්න සිද්ධ වුණා. ඉතින් ඔච්චර අඟුලිමාල මිනිස්සු 100 ගණන් මරද්දී අර අවසාන මිනිස්සු ටික මරද්දී මේ 999 ඉවරුණානේ. තව එකෙක් ආවේ නෑනේ අර මිනිස්සුත් එක්ක. එක ඇඟිල්ලක් නොලැබීම අඟුලිමාලට වාසනාව ඇති කරාද අවාසනාව ඇති කරාද? වාසනාව ඇති කරා. එතකොට මට කියලා තියෙනවා ස්වාමීන් වහන්සේ දැන් අපේ ස්වාමීන් වහන්සේ ඉන්න ගොඩක් දක්ෂ නමුත් දුප්පත් පවුල් වල ඉපදිලා මහාන වෙලා. ඉතින් ඒ ස්වාමීන් වහන්සේලාත් එක්ක කතා කරනකොට අපි සාකච්ඡා කරනවා දුප්පත් පවුලක ඉපදීම කොච්චර වාසනාවක්ද කියලා. නැත්නම් ඒ තියෙන දක්ෂතා සහ ඒවත් එක ඒ ළමයි අනිවාර්යෙන් පිටරටවල උගන්වන්න යවනවා. ඒ ළමයා දැන් දුප්පත් පවුල් වල ඉන්න හොඳට ඉගෙන ගන්න හොඳ දැනුම තියෙන අය. එතකොට පස්සේ යාලා ඔය දුක්ඛං කටළු වලින් ඔය ඉගෙන ගන්න ගමන් ධර්මය යාලා ඊට පස්සේ මහාන වෙන්න එනවා. ඔය දක්ෂතාවත් එක්ක එයා පොසත් පවුලක ඉපදුනා නම් එයා පොඩි කාලේ එක සුපර් ස්ටාර් යවනවා. එහෙම නැත්නම් පිටරට යවනවා. එයාවල එයාගේ මාර්ගේ සම්පූර්ණ වෙන පැත්තකට ගෙනියනවා. ඊට පස්සේ දුප්පතාගේ දුක තේරෙන්නේ නැහැ. මිනිස්යාගේ ඇඬීම තේරෙන්නේ නැහැ. කඳුල තේරෙන්නේ නැහැ. එතකොට අර
අර මිනිස්සෙකුට මේ මිනිසුන් ගැන හැඟීමක් ඇත්තටම භික්ෂුන් වහන්සේ නමක් වෙනකොට මිනිස්සු ගැන යම් කාරුණික බවක් නිතර තියෙන්න ඕන. ඉතින් ඒවා ඉතින් හැදෙනවා අර එයා මෝන දෙන අත්දැකීමත් එක්ක. ඒකට ඒව දිහා බලනකොට අපි ගමු පැවිදි සමාජේ නම් සමහරවිට ওই තරුණ ස්වාමීන් වහන්සේලා පැවිදි වෙනකොට ඉස්කෝලේ කාලේ තිබ්බ සම්බන්ධතා ඔය අනම්බනම් ඕවත් තියෙන අයත් ඉන්නවනේ. ඉතින් ඒ වුණාට එයාලා පස්සේ මහානකට හිතෙනවනේ ඒවා නැති වෙච්ච එක කොච්චර හොඳද කියලා. ඒවා නැති වෙච්ච එක කොච්චර හොඳද කියලා. නැත්තම් ඒ අර කෙල්ලොත් පණ වගේ ආදරය කරන ඔයා නැතුව මට බෑ කියලා හිටියානම් මහාන වෙන්නෙත් නැහැ. ඒ නිසා නොලැබීම වාසනාව. මේකේ තියෙන ප්‍රශ්නේ තමයි ඒ වෙලාවට මෝන දෙන්න බැරි එක. මේ වෙලාවට හිතෙන්නේ නම් මේක මහා කර්මයක් ඇයි මට මෙහෙම වෙන්නේ කියලා. නමුත් මේ අවස්ථාවට ලැබීමම වාසනාව නෙවෙයි. දැන් ස්වාමීන් වහන්සේ මටම මේ පුතෙක් ඇවිල්ලා මං ඉස්සරහ පිටම එයාගේ රූපෙට සාප කළා. එයා ගොඩාක් ලස්සන කඩවසන් කොල්ලෙක් අවුරුදු 25ක විතර ඉලන්දාරි. මගේ ලස්සනට සාප වේවා. එයාගේ ලස්සනට සාප වේවා කියලා. හේතුව එයා ගොඩක් ලස්සනයි. එයා ගොඩාක් කාමාසක්තයි. ඒතකොට රාගේ වැඩි කෙනෙක් රූපේ කඩවසන් එයා කෙල්ල දිහා බලන කෙල්ල වසී වෙනවා. ඉතින් ඒ නිසා ඒකෙන් මෙයා නොමකට යනවා. ඒතකොට ඒකට හේතුව එයාගේ රූපේ. ඒතකොට එයාගේ ආසාව වැඩි කෙනාට රූපේ තිබීම එතන හරස් වුණානේ. එයාගේ අවාසනාව වුණානේ. ඊළඟට මේ දකින සුරාව බොන්න කැමති කෙනෙකුට ධනෙ ලැබීම අවාසනාව. සොරකම් කරන්න ඕන කෙනාට සොරකම් කරන්න වස්තු ලැබීම අවාසනාව. එහෙම නෙනේ. ඉතින් ඒ නිසා අර ලැබීම කියන එක හැමතැනම වාසනාව නෙවෙයි. ඒතර නොලැබීම කියන එක අවාසනාවක් නෙවෙයි. ඉතින් ඒ නිසා පොඩ්ඩක් හිත හදාගන්න සමාජයට ඔයාලට ওই පාඩුව උනේ වාසනාවට වෙන්න ඇති.